අද අපි කතා කරන්නේ අපේ සාහිත්‍යයේ හමුවන ඊටාම සංවේදී කෙටි කතාවක් ගැන. ඒ අපොස උසස් පෙළ කෙටි කතා සංග්‍රහයේ එන මහගත්කරු මාටින් වික්‍රමසිංහ මහතාගේ වහල්ලු නම් කෙටි කතාව ඇසුරෙන් සකස් වූ නිර්මාණයක්. මෙම කෙටි කතාව අඩංගු වන මුල් ග්‍රන්ථය වන්නේ වහල්ලු 1951 වසරේ එළි දැක් වූ කෙටි කතා සංග්‍රහයයි. උපාලිස්සා හඳයා නම් වූ ඔහු සතු හරකා අතර ඇති අපූර්ව බැඳීම කිරිබත කතාවයි. මනුෂ්‍යත්වය සහ සත්ව ලෝකයේ අතර ඇති අව්‍යාජ සෙනෙහස මෙන්ම දුප්පත්කම හා සදාකාලික ආබාධිත ස්වභාවය හමුවේ කරුණාවන්ත හදවතක් ඇති මිනිසෙකු අසරණ වන ආකාරය මෙහි තා මනවින් නිරූපණය කරනවා. උපාලිස් කියන්නේ අවුරුදු 20 ගණනක් ගාල්ලේ කඩවත පාලම දක්වා කරත්තර කියාව කරපු කෙනෙක්. ඔරලෝසුවක් නොබලා පරිසරයට අනුව හරියටම වේලාව කියන්න හැකියාවක් තිබුණ කෙනෙක්. හන්දයා කියන්නේ පවුලේ බර ඇද්ද හරකාය. උපාලිස් දෙවනවර මිලදීගත් හරකාද වේ. දිනක් උපාලිස් කරත්තෙන් ඇද වැටුණා. උහුගේ හඩ ඇසි. ඌ වහාම නතර වේ. නැතිනම් පපුව හරහා කරත්ත රෝදපාර යාමට තිබුණි. තම ජීවිතයත් හඳයාගේ ජීවිතයත් යනු අත්වැල් බෙදගත්තක් බවත් දරුවන් දෙදෙනාම මෙන්ම බිරිදද යන්තමින් දිවිගෙව්වේ හඳයාගේ උදව් නිසාය. නමුත් දැන් ඔවුන් දෙදෙනාම මහලුයි. උපාලිස් එදා දිවි බේරුණත් කොන්ද කැඩී රෝගාතුරව ඇදේම වැතිරී දිවි ගෙවනවා. ඒ අනුව ඔහුට ජීවිකාවද අහිමි වෙනවා. ඔහු එළියට ගියේ මල පහ කිරීමට පමණි. ඔහු නැගිට ගන්නේ තම බිරියගේ හා දියණියගේ ආධාරයෙන්. යමෙකුගේ පිහිට පැතීමට වඩා එවෙලෙම මිය යාම වඩාත් හොඳයි කියලා සිතන ගැමියෝ ඒ ගමේ තව සිටිනවලු. මෙහියන ප්‍රධාන ගේටුම වන්නේ හඳයාගෙන් වැඩ ගැනීමට උත්සාහ කරන ගම්වැසියන් සහ හඳයාට ආදරය කරන උපාලිස් අතරයි. හඳයා ලවා පුල්ලෙලි යැද්දවීමට ගම්වැසියන් උත්සාහ කරන්නේ ඉතා සුළු මුදලකට. හඳයා පින් ගොනෙක් ලෙස ඇර තිබියදීත් ඌව අල්ලාගෙන මිනිස්සු කරත්තේ බදිනවා. ඌට දැන් එන්නෙන්ඩම හොඳටම හදි. වැඩගත්තට කණ්ඩ බොණ්ඩ දෙන කෙනෙක් නෑ. උපාලිස්ලට පුන්නක්කු ටිකක් අරන් දීමට සල්ලි තිබුණෙත් නෑ. ගමේ කොල්ල කුරුට්ටන්ට අහුනොත් උන් මේ අසරණ හරකාගේ පිටට නැගීමට පොරල්ලනවා. ඔහු මේ හිරිහැර බලාගෙන උපේක්ෂාවෙන් සිටිනවා. මම නැතිදාට උඹට සාර්ථු කරන්නේ කවුරුදයයි අසමින් සිනහ වෙනවා. ඔහු නිතරම මරණය ගැන මෙනෙහි කරපු කෙනෙක්. උපාලිස්ගේ බිරිඳ සහ දියණිය පවා පවුලේ ආර්ථික අපහසුතා නිසා හඳයා විකුණලා දාණ්ඩ අදහස් කරනවා. කොච්චර අසරණ තත්වයට පත්වත් උපාලිස් හඳයාව තමන්ගේ දරුවෙකු මෙන් ආරක්ෂා කරනවා. මේ අවසන් කාලයේ හඳයාව විකුණුවත් යන්නේ මස්කඩේට බව ඔහු හොඳාකාරවම දන්නවා. හඳයා වෙනදාට වඩා කලින් ගෙදරවිත් මිඳුලෙහි වැතිරි විට සපනව දුටු විට උපාලිස් සන්තෝෂ වුණා. කතාවේ හැරවුම් ලක්ෂ්‍ය වන්නේ වැසි සහිත සීතල රාත්‍රියක උපාලිස්ගේ ඇතුලේ නිදා නොගෙන හඳයාව පෙනෙන විදියට ඉස්තෝප්පුයි නිදා ගැනීමට තීරණය කළා. හඳයා උපාලිස්ගේ කකුල් සහ මුහුණ ලෙවකමින් පෙන්වනේ සෙනෙහස විස්තර කිරීමට කර්තෘවරයාට වචන නැහැ. තම ස්වාමියා අසල සිටීමෙන් ඒ තිරිසන් සත්වයා ලබන සැනසීම මෙහි ඊටමත් ලයාන්විතව විස්තර කර තිබෙනවා. කතාව අවසන් වන්නේ ඊතා ශෝකජනක විදිහටයි. අධික වර්ෂාවෙන් සහ සීතලෙන් පසුදා උදෑසන හඳයා ඔහුගේ අතපය මුහුණ ලෙව කෑවත් උපාලිස් අවදි වන්නේ නැහැ. ඇදහි වැතිර නිසොල්මනේ සිටින තම ස්වාමියා දෙස බලා සිටින හඳයා වෙනදා මෙන් තමාව ආමන්ත්‍රණය කරන ස්වාමියාගේ කිසිදු ප්‍රතිචාරයක් පේන්න නැත. ඔහු ඉස්ටෝප්පුවේදීම මිය ගොස් සිටියා. බිරිඳගේ අපෝයි යන විලාපයත් සමග කතාව අවසන් වන විට පාඨකයාගේ දෙනතට කඳුලක් එක් කිරීමට කතුවරයා සමත් වී තිබෙනවා. උගේ කෝන්දෙහි හා පිටෙහි ඇලී සිටි කෝන්දුරුවෝ සුලගින් නගින ලද දූවිලි කඩක් මෙන් නග්ගේය. දෙතුන් වර්ගයක නලා හඩවන නලාකාරයන් මෙන් කුරුල්ලන් කිහිප දෙනෙක් නගන හඩමෙන් උගේ ඇගෙහි ඇටමැස්සෙකු දුටු විට බෙදි වැදුණු මුවක් හඹන වැද්දෙකු මෙන් උසෙවීය. උගේ ඇටකටු පෑදිලා ඉරනම් මැට දිරච්ච වැටක් වගේ. ගැමියෙකු උගෙන් වැඩක් නොගන්නා දිනක පමණක් ඌ බිම වැතිර
විට සපන මෙහෙල්ලක් මෙන් සපය විකයි. දියට බහාගත් කපු කුඩයක්සේ පොළවත් ගස්වල පින්නත් පිසගෙන එන වාතය. මෙහි උපමාව නම් සමාන කරන දේය. උදාහරණ ලෙස සුලගින් නගින ලද දූවිලි කඩක්. මෙහි උපමේය නම් සැබෑ සිදුවීම. එනම් ඉහත උදාහරණයට අනුව නම් උගේ කෝන්දෙහි හා පිටෙහි ඇලී සිටි කෝන්දුරුවෝ. සමහර මනුස්සයන්ට පවා නැති කිරිසන් සතුන් පවා අපට දක්වන කෘතවේදීත්වය සහ මිනිසාත් සත්වයාත් අතර පවතින අවියෝජනීය බැඳීම විස්තර කරනවා. ඒ වගේම ජීවිතයේ සැඳෑ සමයේදී මිනිසුන් මුහුණ දෙන අසරණකම මෙන්ම Taman සිතන පතන දේ සිදු නොවන විට ඇතිවන සිත් ඇවුල මෙහි මැනවින් පෙන්වා දෙනවා. ඉතින් මේ කතාව හොයාගෙන කියවන්න. මේ සඳහා පැය කාලක් පමණ කාලයක් ගතවනු ඇත. පොතක් පතක් කියවීමෙන් ලැබෙන සාහිත්‍ය රසාස්වාදය දැනුම ශ්‍රව්‍ය හෝ දෘශ්‍ය කතාවකින් හෝ ලැබිය නොහැකි වනු ඇත. වර්තමාන සමාජය පොත්පත් කියවීමෙන් ඈත්වීම නිමිති කොටගෙන මෙම වීඩියෝව සිදු කරන ලදී. මේ උතුම් පුරුද්දෙන් ඈත්වීමේ ආදීනව වත්මන් සමාජයෙන්ම අපිට දෙකිය හැකි කාරණයන්. ඔබත් මෙම කතාව කියවා ඔබේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. තවත් සම්භාව්‍ය කෙටි කතාවක් කරන්නෙන් නම් එතෙක් ඔබට යහපතක්ම වේවා.